අද දවස තමයි 2023 ජනවාරි මාසේ 2 වෙනිදා. ඒ කියන්නේ මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ හරියටම 2023 අද වගේ දවසක. ඔයා මේ වීඩියෝ එක පසු කාලයකදී බලන්න ඉඩ තියෙනවා. හැබැයි මේක අප්ලෝඩ් කරන දවස තමයි අද. ඇයි මේ දවස ගැන මෙච්චර කියන්නේ? අපිට තව මේ අවුරුද්දේ දවස් 364ක් ඉතුරු වෙලා තියෙනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඔයා ඇයි මේ වීඩියෝ එක බලන්න ඕනේ? මොකක්ද ඔයාගේ අරමුණ වෙන්න ඕනේ? හිතන්නකෝ පළවෙනි ෆොටෝ එකේ ඉන්න දුර්වල කෙනා ඔයා කියලා අපි වීක් කෙනෙක් කියලා හඳුන්වනවා. ඊළඟ ෆොටෝ එකේ ඉන්න ස්ට්‍රෝං එහෙම නැත්නම් ජයග්‍රාහකයා වෙන්න නම් ඔයා මේ වීඩියෝ එක බලලා හරියටම මේ වීඩියෝ එකේ තියෙන දේවල් අනුගමනය කරන්න ඕනේ. එහෙම කැමති කෙනෙක් විතරයි මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න ඕනේ. ඇත්තටම ඇයිවා මේ වීඩියෝ එක බලන්න ඕනේ? ඉංග්‍රීසි ඉගෙන ගන්න කිසිම සැලසුමක් කිසිම අවබෝධයක් නැතුව අවුරුදු ගාණක් නාස්ති කළා නම් තවදුරටත් එහෙම නාස්ති කරන්න කාලයක් නැත්තම් ඔයා මේ වීඩියෝ එක අද ඉවර වෙනකම් බලන්න ඕනේ. එහෙම හිතන කෙනෙක්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. මුලින්ම අපි කතා කරමු කාලය ගැන. වැදගත්ම දේ තමයි කාලය. මේ හැමදේම කරන්න අපිට ජීවත් වෙන්න තියෙන්නේ ටික කාලයයි. මම ආසම කරන ප්‍රසිද්ධ කෝට් එකක්. එහෙම නැත්නම් ප්‍රසිද්ධ කියමනක් තියෙනවා. හොඳට මේ කියමන දිහා බලන්න. The trouble is you think you have time. ප්‍රශ්නය තමයි එහෙම නැත්නම් අවුල තමයි ඔයා හිතනවා ඔයාට ගොඩක් කාලය තියෙනවා කියලා. එහෙම හිතන නිසා තමයි අපි දේවල් කල් දාන්නේ. ඉතින් එහෙම හිතන්න එපා. ඔයාට ඇත්තටම තියෙන්නේ ගොඩක් පොඩි කාලයක් විතරයි. ඒක නිසා තමයි මේ වීඩියෝ එක පටන් ගන්නකොටම ඔයාට තව දවස් 364ක් තියෙනවා කියලා මම මතක් කළේ. අපි දැන් බලමු ඔයාගේ ඉංග්‍රීසි දන්න කෙනෙකුයි අතර වෙනස. ඔයා මම යූ කියලා හඳුන්වනවා. ඉංග්‍රීසි දන්න කෙනා මම කසුන් කියලා හඳුන්වනවා. ඔයාගේ කසුන්ගේ වෙනස මොකක්ද? ඔයාත් මිනිස්සෙක් කසුනුත් මිනිස්සෙක්. හැබැයි ඔයාට ඉංග්‍රීසි බෑ. කසුන්ට ඉංග්‍රීසි පුළුවන්. මේකට හේතුව මොකක්ද? මෙන්න මේ ටේබල් එක හොඳින් නිරීක්ෂණය කරන්න. ඔයාට මේ ටේබල් එක හොඳින් බැලුවොත් ඔයාගේ කසුන්ගේ වෙනස තේරුම් ගන්න පුළුවන්. අපි බලමු ඔයාගේ කසුන්ගේ මොනවද තියෙන වෙනස්කම්. ඔයාට ඉංග්‍රීසි බැරි වෙන්නත් කසුන්ට ඉංග්‍රීසි පුළුවන් වෙන්නත්. ඔයා කාලයක් සහිත අරමුණක් නැති කෙනෙක්. මොකක්ද මේ කාලයක් සහිත අරමුණක් කියන්නේ? ඔයාට දෙයක් ඉටු කරගන්න කාලයක් නැත්නම් ඔයාට ඒක කවදා ඉටු කරගන්න ඕනේද කියලා කිසිම අදහසක් නැහැ. මේක අපි ඉංග්‍රීසි වලට දැම්මොත් එහෙම ඔයාට අවුරුදු කීයකින්ද ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ කියලා ඔයා සන්තකේ නැත්නම් ඔයා සතුව අදහසක් තියෙන්න ඕනේ. හැබැයි කසුන්ට එහෙම අදහසක් තිබිලා තියෙනවා. කාලයත් එක්ක බැඳිච්ච අරමුණක් තමයි කසුන්ට තියෙන්නේ. ඒ වගේම ඔයා ගොඩක් වෙලාව පාවිච්චි කරන්නේ විනෝද වෙන්න. හැබැයි කසුන්නේ වෙලාව පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න, ඉංග්ලිෂ් වීඩියෝස් බලන්න වගේ දේවල් වලට. එයාගේ ඉගෙන ගන්න කාලය ගොඩක් වැඩි. ඔයා ඉගෙන ගන්නවා විතරයි. හැබැයි ප්‍රායෝගිකව භාවිතා කරන්න දන්නේ නැහැ. කසුන් ඉගෙන ගන්නවත් එක්කම එයාගේ ප්‍රායෝගික භාවිතය ගොඩක් වැඩි. ඒක නිසා එයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ගොඩක් ලේසියෙන්ම. ඔයා ඉන්නේ සිංහල පරිසරයක. ඔයාගේ ගෙදර ඉන්නේ නැත්නම් ඔයා කතා කරන්නේ ඔයා බලන්නේ සිංහල දේවල්. හැබැයි කසුන් ඉංග්‍රීසි පරිසරයක් හදා ගනිමින් ඉන්නේ. එයාට ඉංග්‍රීසි කතා කරන්න ලේසි වෙන්න. වැදගත්ම කාරණය තමයි ඔයාගේ ආත්ම විශ්වාසය. අපි කියන්නේ self confidence කියලා. ඒක ගොඩක් අඩුයි. හැබැයි කසුන්ගේ හොඳ ආත්ම විශ්වාසයක්, තද ආත්ම විශ්වාසයක්, මට මේ දේ කරන්න පුළුවන් කියලා ලොකු ආත්ම විශ්වාසයක් තියෙනවා. මෙන්න මේ කාරණා වලින් තමයි ඔයා සහ ඉංග්‍රීසි දන්න කෙනෙක් වෙනස් වෙන්නේ. What should I do today? ඔයාට හිතෙනවා ඇති අද ඉඳලා මොනවද කරන්න ඕනේ ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා. ඒ කතාව වැරදි. What should I do now? ඔයා දැන් ඉඳලා මොනවද කරන්න ඕනේ කියලා අපි දැන් බලමු. What should I do now? මේ වාක්‍යයේ ඇත්තම තේරුම මොකක්ද?
ඇයි මම අද පටන් ගන්නෙ නැතුව දැන් පටන් ගන්න කියලා කියන්නේ. ඔයා ඉංග්‍රීසි බැරි කෙනෙක් නම් ඔයාගේ මනස අනිවාර්යයෙන්ම පුහුණු වෙලා ඇත්තේ වැඩ කල් දාන්න හෙට කරනවා කියලා හිතන්න. ඒක නිසා තමයි ඔයාට මම දැම්මම පටන් ගන්න කියලා කිව්වේ. ඔයාගේ මනසත් එක්ක සටන් කළා ඔයාගේ මයින්ඩ් එකේ තියෙන පසුගාමි අදහස් නැති කරගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම දැම්ම පටන් ගන්න ඕනේ. ඒකට අවශ්‍ය කරන පියවර 4ක් මේ වීඩියෝ එකේදී සාකච්ඡා කරනවා. ඉතාමත්ම වැදගත්. ඒක නිසා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න. ස්ටෙප් නම්බර් 1 පියවර අංක 1 ඔයාගේ අරමුණ සහ ඔයාට යොදා ගැනීමට හැකි කාලය ගැන ඔයා තීරණය කරන්න ඕනේ. මං උදාහරණයකින් මේක පැහැදිලි කරන්නම්. හිතන්නකෝ ඔයා කාර්යාලයක වැඩ කරන එහෙම නැත්නම් සාමාන්‍ය රැකියාවක් කරන කෙනෙක් කියලා. එහෙම කෙනෙක් නම් ඔයා කොහොමද ආසන්න වශයෙන් ඔයාගේ කාලය බෙදාගන්නේ කියලා මං උදාහරණයකින් පැහැදිලි කරන්නම්. මේක උදාහරණයක් විතරයි. මේ කාලය වෙනස් වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් ආසන්න වශයෙන් මේ උදාහරණය තේරුම් අරන් ඔයාට අනුව කාලය වෙනස් කරගන්න. අපි කියන්නේ ඇඩ්ජස්ට් කරගන්න කියලා. අපි දැන් කාලය ගණනය කරමු. ඔයාට කොච්චර කාලයක් ඉංග්‍රීසි වැඩ කරන්න පුළුවන්ද කියලා දැන් අපි බලමු. ඉස්සර කියලා මං සඳහන් කරන්නේ then කියන වචනෙන්, now කියලා මං සඳහන් කරන්නේ දැන් ඔයාට කොච්චර කාලයක් ලබා ගන්න පුළුවන්ද කියලා අපි ප්‍රෙඩික්ට් කරනවා. අපි උපකල්පනය කරලා බලනවා. මුලින් අපි බලමු ඔයා අවදි වෙන වෙලාව. මං හිතනවා ඔයා 6ට වගේ අවදි වෙනවා කියලා. එහෙමනම් ඔයාට පුළුවන් 4ට අවදි වෙලා ඔයාට පැය 2ක් ඉතුරු කරගන්න. ඒ වගේම ඔයා 7 වෙනකොට වැඩ ඇරිලා ගෙදර ඇවිල්ලා ඔයා රිලැක්ස් වෙනවා නම් ඔයා එතන ඉඳන් වීඩියෝස් බලනවා නම් පැය 3ක් ඔයාට පුළුවන් ඒ පැය 3 ඉංග්‍රීසි වීඩියෝස් බලන්න යොමු වෙන්න. මම මේ වගුව හැදුවේ ගොඩක් අයගේ මේ ගැන අහලා. සාමාන්‍යයෙන් ගෙදර ආවට පස්සේ 7 ඉඳන් ගොඩක් අය කරන්නේ YouTube එකට ගිහිල්ලා වීඩියෝස් බලන එක. මේ බලන වෙලාව ඔයාට පුළුවන් ඉංග්‍රීසි වීඩියෝ බලන්න යොමු වෙන්න. ඒ වගේම ඔයා නින්දට යන්නේ 10 නම් ඔයා කැමති නම් ඔයාට පුළුවන් තව පැයක් වෙන් කරගන්න ඉංග්‍රීසි පාඩම් කරන්න. ඒ වගේම ඔයාට සෙනසුරාදා සහ ඉරිදා සම්පූර්ණ දවස් දෙකම නිමාඩුයි කියලා අපි හිතමුකෝ. ඔයාට පුළුවන් එක දවසකට පැය 8ක් වෙන් කරගෙන පැය 16ක් ඉංග්‍රීසි පාඩම් කරන්න. ඔයාට දැන් හිතෙන්නේ නැති මම මුළු සතියම ඉංග්‍රීසි පාඩම් කරනවා නේද කියලා. ඔව්, ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න නම් ඔයාට ඒ කැපකිරීම ටික කාලයක් කරන්න සිද්ධ වෙනවා. මේ විදිහට ආසන්න වශයෙන් සතියකට ඔයාට පැය 22ක් අමතරව එකතු කරගන්න පුළුවන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඔයා රැකියාවකට යන්නේ නැති කෙනෙක් නම් ඔයාට මේ වෙලාව ඉතාම විශාල වශයෙන් වැඩි කරගන්න පුළුවන් කියලා දැන් ඔයාට තේරෙයි. ඒක නිසා අමතර වෙලාවල් ඔක්කොම කවුන්ට් කරගෙන ඉංග්‍රීසි ඉගෙන ගන්න යොමු කරගන්න අනිවාර්යෙන්ම. ස්ටෙප් නම්බර් 2 පියවර අංක 2 මේක ඉතාමත්ම වැදගත්. ඔයාට ඉංග්‍රීසි භාෂාවම ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නැහැනේ. අපිට ඒක නිසා කීවර්ඩ්ස් පාවිච්චි කරන්න පුළුවන්. මොනවද මේ කීවර්ඩ්ස් කියලා කියන්නේ? ඔයාගේ රැකියාවට එහෙම නැත්නම් ඔයා ඉගෙන ගන්න විෂයට අදාළ වෙන මූලික වචන තියෙනවා. ඒ වචන තමයි ඔයාගේ රැකියාව එහෙම නැත්නම් ඒ විෂයන් වලදී නිශ්චිත වශයෙන්ම භාවිතා වෙන්නේ. අපි කියන්නේ වැඩිපුර භාවිතා වෙන්නේ ඒ වචන. ඔයා මේ කීවර්ඩ්ස් 1000ක් තෝරගෙන ඒ කීවර්ඩ්ස් 1000ක් ඉගෙන ගත්තොත් එහෙම ඔයාට මේ දේ සම්බන්ධයෙන් වගේ රැකියාව සම්බන්ධයෙන් විෂයන් සම්බන්ධයෙන් හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මම මේ 1000 කියලා කිව්වේ මූලික වචන 1000 මීට වැඩිය වැඩි වෙන්න පුළුවන්. අඩුම ගානේ 1000ක්වත් දන්නවනම් ඒ විෂයට අදාළව ඒ රැකියාවට අදාළව ඒ සම්බන්ධයෙන් ඔයාට හොඳින් ඉංග්‍රීසි කතා කරන්න හැකියාව ලැබෙනවා. අපි උදාහරණයකින් බලමු. හිතන්නකෝ ඔයා ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න කෙනෙක් කියලා. මම මේ සබ්ජෙක්ට් එක ගැන ටිකක් ඉගෙනගෙන තියෙනවා. ඒක නිසා මම ඒ සම්බන්ධ උදාහරණයක් තමයි ඔයාලට අරන් ආවේ. ආර්ථික විද්‍යාවට ඉංග්‍රීසි වලින් කියන්නේ ඉකොනොමික්ස් කියලා. ඉතින් මේ ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් හරි නැත්නම් ඉගෙන ගන්න කෙනෙක් හරි මොන වගේ වචනද දැනගන්න ඕනේ. එයා මෙන්න මේ වගේ වචන ආර්ථික විද්‍යාවට සම්බන්ධ මූලික වචන 1000ක් විතර දැනගෙන ඉන්න ඕනේ. මම නිකන් වචන 4ක් ඔයාලට දැනගන්න මේකේ සඳහන් කරන්නම්. ඩිමාන්ඩ් කියන්නේ ඉල්ලුමට. supply
supply කියන්නේ සැපයීමට. inflation කියන්නේ උද්දමනයට. recession කියන්නේ ආර්ථික පසුබැසීමට. මේ වචන මම විස්තර කරන්න යන්නේ නැහැ. එහෙම වුණොත් මේක ආර්ථික විද්‍යාව සම්බන්ධ වීඩියෝ එකක් වෙනවා. මට මෙතෙන්දී ඔයාලට කියන්න ඕනුනේ ඕනම සබ්ජෙක්ට් එක ඕනම රැකියාවක මේ වගේ වචන තියෙනවා. ඒ රැකියාවට විතරක් අදාළ වෙන. ඔයා වැඩි වේලාවක් ගත කරන්නේ රැකියාවත් එක්ක හරි ඒ විෂය ඉගෙන ගන්නවා නම් ඒ සම්බන්ධ වචන ඔයා දැනගෙන ඉන්න ඕනේ. ඒවට තමයි keywords කියන්නේ. ඔයාට පුළුවන් ඒ keywords අන්තර්ජාලයේ ගවේෂණය කරලා හොයාගන්න. ඊට පස්සේ ඒවා තේරුම් අරගෙන පාඩම් කරගෙන ඔයාගේ සබ්ජෙක්ට් එකට එකතු කරගත්තොත් ඔයාට ගොඩාක් ලේසියෙන් ඉංග්‍රීසි ගණනුව කරන්න පුළුවන්. රස්සාවත් එක්ක එහෙම නැත්නම් ඒ සබ්ජෙක්ට් එකත් එක්ක. step number 3 පියවර අංක 3 මේක ඉතාමත් වැදගත් පියවරක්. ඔයා ගෙදෙද්දිම ඉංග්‍රීසි පරිසරයක් හදාගන්න ඕනේ. කොහොමද ඒක කරන්නේ? ඔයා මෙච්චර කාලයක් බැලුවේ සිංහල ෆිල්ම්ස් නම්, ඔයා සිංහල වීඩියෝස් බැලුවා නම් ඔයාට පුළුවන් ඉංග්‍රීසි වීඩියෝ බලන්න. ඔයා ගොඩක් ආස කරන්නේ සිංහල සින්දු වලට නම් ඔයාට පුළුවන් ඉංග්‍රීසි සින්දු අහන්න පටන් ගන්න. ඔයා chat කරන්නේ සිංහලෙන් නම්, ඔයා Facebook එකේ දේවල් බලන්නේ කියවන්නේ සිංහලෙන් නම් ඔයාට පුළුවන් ඉංග්‍රීසියෙන් ඒ දේවල් කියවන්න, ඉංග්‍රීසියෙන් ඒ දේවල් බලන්න උත්සාහ කරන්න. මෙහෙම කළොත් ඔයාගේ අවට පරිසරයේ ඉංග්‍රීසි පරිසරයක් නිසා ගොඩාක් ලේසියෙන් ඔයාට ඉගෙන ගන්න දේවල් මතක තියාගන්න පුළුවන් වෙයි. ස්ටෙප් නම්බර් 4 පියවර අංක 4 අනාගත බය. මට ඉංග්‍රීසි බැරි වුණොත් මොකද වෙන්නේ? මෙතෙන්දි මං කතා කරන්නේ ඉංග්‍රීසි කතා කරන්න ඔයා ළඟ තියෙන බය ගැන නෙමෙයි. ඔයා ඒ බය කොහොමත් නැති කරගන්න ඕනේ. මෙතෙන්දි මං කියන්නේ ඔයාට ඉංග්‍රීසි බැරි වුණොත් අනාගතයේදී ඔයාට වෙන්නේ මොකක්ද කියන එක ගැන දැම්ම ටිකක් හිතන්න. එතකොට ඔයාගේ හිතට බය ඇති වෙයි. එතකොට ඔයාට අද දවසේම මේ දැම්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න හිතෙයි. එහෙම හිතුනොත් තමයි ඔයා ඒ දේ කරන්නේ. ඕනම කෙනෙක් බය වුණොත් අනිවාර්යෙන්ම එයා ඒ බය නැති කරගන්න වැඩ කරනවා. අපි අඳුරට බයයි නම් අනිවාර්යෙන්ම අපි ආලෝකයක් දල්වනවා. ඒ වගේම ඉංග්‍රීසි බැරි වෙලා ඔයාගේ අනාගත ජීවිතයේ අසාර්ථක වෙනවා කියලා ඔයාගේ හිතට කිව්වොත් ඔයාගේ හිත විසින්ම ඔයාට බල කරනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා. ඒක නිසා ඔයා අනාගතය ගැන කල්පනා කරලා ඉංග්‍රීසි බැරි වුණොත් මට මොකද වෙන්නේ කියලා කොලයක් අරගෙන වාක්‍ය 10ක් විතර ලියලා බලන්න. අනිවාර්යෙන්ම ලියලා බලන්න. එහෙම වුණොත් ඔයාටම තේරුම් ගන්න පුළුවන් අනාගතයේදී ඔයාට ඉංග්‍රීසි බැරි වුණොත් ඔයාට කොච්චර අවස්ථාව මගහැරෙනවද කියලා. ඉතින් වීඩියෝ එක අවසන් කරන්න කලින් මගේ අදහස ඔයාට කියන්නම්. මගේ පුද්ගලික අදහස තමයි ඔයා අද දවසේ කාලය භාවිතා කරන ආකාරයෙන් තමයි ඔයා අනාගතයේදී කවුරු වෙනවද කියලා තීරණය වෙන්නේ. ඒක නිසා ඔයාගේ කාලය බුද්ධිමත්ව භාවිතා කරන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් නම් ඔයාගේ හැම යාළුවෙක්ටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාගේ අයිඩියා එකත් පහලින් ලියාගෙන යන්න. ඒක ඉතාමත් වැදගත් වෙයි අපිට අනාගතයේදී වීඩියෝස් හදනකොට. එහෙනම් මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා.